as soon as මොකද්ද මේ as soon as කියන්නේ? මේ as soon as කියන එකයි once කියන එකයි අපි හැමෝම වරද්ද ගන්න තැනක්. ඉතින් අපි අද මේ පාඩමේ කතා කරමු මෙන්න මේ දෙකේ වෙනස සහ මෙන්න මේ දෙක යොදා ගන්න අවස්ථාවන් ගැන. හරි. මුලින්ම අපි උදාහරණයකින් පටන් ගමු. I will call you as soon as I arrive home. I will call you as soon as I arrive home. මොකද්ද මේ කියන්නේ? මම ඔයාට ගෙදර ආපු ගමන්ම කතා කරන්නම්. මම ඔයාට ගෙදර ආපු ගමන් කෝල් එකක් දෙන්න. එතකොට මෙන්න මේ as soon as කියලා කියන්නේ immediately. ඒ කියන්නේ යම්කිසි ක්‍රියාවක් කරපු ගමන්ම ඒ ක්‍රියාවට පස්සේ එවෙලේම අපි යම්කිසි අනිත් ක්‍රියාවක් කරනවා නම් අන්න ඒ දෙක join කරන්න අපි මේ as soon as කියන එක යොදා ගන්නවා. I will call you as soon as I arrive home. මම ඔයාට කෝල් කරන්නම් ගෙදර ආපු ගමන්ම. හරි. දෙවෙනි උදාහරණය බලමු. As soon as the teacher comes into the class, the students stand up. As soon as the teacher comes into the class, the students stand up. මොකද්ද මේ කියන්නේ? ටීචර් පන්තියට ආපු ගමන්ම ළමයි ටික නැගිට්ටා. අන්න එතනදිත් බලන්න මේ ටීචර් ආපු ගමන්ම එවෙලෙම නැගිට්ට කියන අදහස තමයි තියෙන්නේ. ඒ කියන්නේ ටික වෙලාවක්වත් බලන් ඉන්න ඒ ගමන්ම immediately කරන ක්‍රියාවක් ගැන තමයි කියන්නේ. අපි තව එකම එක උදාහරණයක් ඒකෙන් බලමු. She cried as soon as she heard the bad news. She cried as soon as she heard the bad news. මොකක්ද ඒ කියන්නේ? ඇය අඬන්න ගත්තා. කොයි වෙලේද අඬන්න ගත්තේ? ඇයට අර bad news එක නරක ආරංචිය ලැබුණු ගමන්ම එයාට ඇඬෙන්න පටන් ගත්තා. අන්න ඒ වගේ අවස්ථාවලදී තමයි කියන්නේ අපි as soon as දාලා. එතකොට once කියන එක කොහොමද දාන්නේ? මේ once කියන එක අපි යොදාගන්නේ යම්කිසි ක්‍රියාවක් ඉවර වුණායින් පස්සේ කියන එක. එතනදී අදහස් වෙන්නේ නැහැ ඒක මේ දැම්ම immediately ඒ එකම කරන්න ඕන කියලා. එතනදී අපිට කියන්නේ යම්කිසි ක්‍රියාවක් ඉවර වුණායින් පස්සේ ටික කාලයක් අරන් හරි එහෙම නැත්නම් දැම්මම හරි එහෙම නැත්නම් කොයි වෙලාවෙ හරි අර ක්‍රියාව ඉවර වෙන එක ගැන තමයි එතනදී ගොඩක් කතා කරන්නේ. අපි ඒක උදාහරණකින් මෙහෙම බලමු. Once I finish my homework, I will watch TV. Once I finish my homework, I will watch TV. මම මගේ ගෙදර වැඩ ඉවර වුණාම ටීවී එක බලනවා. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මේ ඉවර වුණු ගමන්ම මේ පොත වහලා ගිහිල්ලා ටීවී එක බලනවා කියලා. ඒ කියන්නේ වැඩේ ඉවර කරලා තේ එකක් බීලා හරි ටිකක් ඉඳලා හරි පස්සේ අන්න අර ටීවී එක බලනවා කියලා අදහස තමයි එන්නේ. හැබැයි ටීවී එක බලන්න කලින් එයා අර හෝම්වර්ක් එක ඉවර කරනවා කියන අදහස තමයි මෙතනින් එන්නේ. අන්න ඒ අදහසට තමයි මෙතනදී ප්‍රමුඛත්වය දීලා තියෙන්නේ. අපි මේ once වලින් තව උදාහරණයක් බලමු. Once the rain stops, we can go outside. Once the rain stops, we can go outside. වැස්ස ඉවර වුණාම අපිට එළියට යන්න පුළුවන්. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මේ වැස්ස ඉවර වුණු ගමන්ම අපි එළියට යනවා කියලා. ඒ කියන්නේ වැස්ස පෑවුවාම අපි ටික වෙලාවකින් හරි ඊට පස්සේ පැයකින් දෙකකින් පැය භාගයකින් හරි අපි එළියට යනවා. අපිට එළියට යන්න පුළුවන්. අන්න ඒ අදහසක් තමයි එන්නේ මේ once කියන එක දාපුවාම. දැන් අපි මෙතන තියෙන grammar point එකක් කතා කරමු. මෙන්න මේ වාක්‍ය දෙක හොඳට බලන්න. I will call you as soon as I will arrive. Once I finish, I will leave. මේ දෙකේ මොකක් හරි වෙනසක් තියෙනවද? මේ වාක්‍ය දෙක බැලුව බැලමට හරි කියලා හිතෙන්න පුළුවන්. හැබැයි මේ වාක්‍ය දෙක වැරදි. මොකද්ද මෙතන තියෙන වැරද්ද? I will call you as soon as I will arrive. මෙතනදී I will arrive කියලා දාන්න බෑ. මෙතනදී හොඳට මතක තියාගන්න මේ as soon as කියන එකයි once කියන එකයි time conjunctions. ඒ කියන්නේ මේවා time එකත් එක්ක සම්බන්ධයි. මේ as soon as කියන එකේ once කියන එකේ ඇතුළෙම තියෙනවා future එකේදී වෙන දෙයක් ගැන. එතකොට අපිට අමුතුවෙන් will කියලා දාන්න ඕනේ නැහැ. ඒ වගේම එහෙම will කියලා දැම්මොත් ඒක වැරදි. ඒක ටිකක් abnormal. ඒක නිසා I will call you as soon as I will arrive නෙමෙයි I will call you as soon as I arrive. ඒ වගේම තමයි once I will finish I will leave නෙමෙයි once I finish I will leave. මම මේ වැඩේ ඉවරුණු ගමන්ම මම යනවා. අන්න ඒ වගේ අදහසක් එන්නේ. ඉතින් මෙන්න මේ වගේම තියෙන time conjunctions තමයි when after before අන්න ඒ වගේ දේවල්
ඒව එක්කත් අපි දාන්නේ නැහැ මේ will කියන එක. අපි මේ ගැන විස්තරාත්මක පාඩමක් කරලා තියෙනවා when සහ while භාවිතා කරන අවස්ථා සහ ඒ වගේ වෙනස්කම් ගැන. ඉතින් ඔයාලා තාමත් මේ පාඩම බලලා නැත්නම් මෙන්න මේ වීඩියෝ එකෙන් ඒක බලන්න පුළුවන්. ඉතින් අපේ මේ වීඩියෝස් හොඳ නම් like එකක් comment එකක් දාන්න. ඒ වගේම යාළුවෙක් එක්ක share කරන්න. එහෙනම් නැවත පාඩමකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.